මනසයි උතුම් සෑම විට මාන සමසෙට වේ කිලුටි වූ සිතින් නිතරම කිලුටම මාතු වේ කලකි සියලු දෙය කිලුටින් නම් සිතුවේ ගොනු පසුපසෙහිරිය සාකලෙස දුක හිමිවේ මනසයි උතුම් සෑම විට මාන සමසෙට වේ යහපත් සිතින් නිතරම යහපත මාතු වේ කලකි සියලු දෙය යහපත් ලෙස සිතුවේ තම සෙවණැල්ල ලෙස නීති යහපත හිමිවේ අර අසවලා මාහට බැන බැඳුනේය මට පහර දී මා පාරදා දැමුවේය මා සතු දේ රැග තියයි වේර බැඳුනේය ඒ ලෙස කළහොතින් වෛරය නොසිදේය අර අසවලා මාහට බැන වැඳුනේය මට පහර දී මා පාරදා දැමුවේය මා සතු දේ රැග තියයි වේර නොකළේය ඒ ලෙස කළහොතින් වෛරය සිදුනේය වෛරය වෛරයෙන් නොමසන් සිදේමය මේලොව එලෙස කිසිදා සිදු නොවේමය නකලොත් වෛරය සිදේමය මේ ලෝකයේ සෑමදාමය මෙසේමය කොළහල කරන දාන තම හට වන විපත දතහොත් එයින් ලොව කොළහල යක් නොමැත ඒ ලෙසට විපත දාකිතොත් පවතින දියත කිසි කොළහල නොමැත ඒ සෑම සංසිදෙත රූපෙට ඇලී ඉඳුරන් පින වනු කැමැති කාබී කුසිතව කිසිවිරියක් නොමැති කෙලෙස් මරහුගෙන් නීති විපතම පවතී සුළඟට දුබල ගස වැටෙනා ලෙස නසිතී රූපෙට නොම ඇලී ඉඳුරන් දැමුණු නිති පමණට ආහාරගෙන නිසි වීරිය වඩති කෙලෙස් මරහුගෙන් කිසි විපතක් නොමැති කන්දක් විලස සුළඟට නොසැලී පවතී ඉඳුරන් දමනයක් යමෙකුගේ නොම වේද පිරිසිදු වචනයක් කිසි දින නොකියාද
කෙලෙසුන් කෙරෙන් දුරුවීමක් නැතිවිද කහවත දැරීමට නුසුදුස්සෙකු වීද කෙලෙසුන් කෙරෙන් දුරුවී සිල් පිරුවේද ඉඳුරන් මනා ලෙස නීති දැමුනේ වේද නිරතුරු සැබෑ වාදනම මුව ගෙහිවිද කහවත දැරීමට සුදුසුම ඔහු වීද නිතරම නිසරු දෙය සරු ලෙස ගන්නේද සරු දෙය නිසරු ලෙස බැහැරට ලන්නේද සරු සහ නිසරු වෙන් කර නොම දන්නේද එවැනි අයට සරු දහමින් පලවේද සරු දෙය සරු ලෙසට නීති පිළිගන්නෝද නිසරුව නිසි විලස පිරිසිඳ දන්නෝද සරු සහ නිසරු වෙන්කොට හඳුනන්නෝද ඒ අය තමයි සඳහම් රස දන්නෝද වහලයක් නොමැති විට නිසි ලෙස සෑදුව ගෙය දියදළු දෙවෙයි ඉන්රෝරා වැටෙන දිය නිති භාවනා වෙන් නොවඩන සිත සවිය රාගය විසින් මෙලෙසයි කලබන සැටිය